ගයිස් මේ තියෙන්නේ NCG 17 ඔයගොල්ලන්ට පේනවා ඇති මහනුවර මහනුවර. තියෙන්නේ බස් එක සුපිරියා. සුපිරි නෑ. ලක්ෂ දෙකකට වටිනවා. ලක්ෂ දෙකකට වටිනවා කිව්වා. ඇත්තද? ඔව්. මේ තියෙන්නේ බස් එක ඇතුලේ. සුපිරියටම තියෙනවා. ආයි ඔය ළඟෙත් නෑ. දැන් තියෙන ඩ්‍රයිවිං සීට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. සීට් එක. ඉස්සරහම සීට් එක ගත්තොත් මම පේනවා මෙතන AC එකත් එක්ක බෆර් එකක් තියෙනවා. මෙතන ලයිට් දෙකක් තියෙනවා. ස්ටොප් කියලා එකක් තියෙනවා. මේ ස්ටොප් කියලා බෙල් එක ඔයගොල්ලෝ බෙල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන CCTV එකක් පේනවා. මෙතන මේ පොඩි TV එකක් තියෙනවා. මෙතන ඩෝර් එක මෙතන මොකක් හරි බොටල්ස් දාන එක. බොටල්ස් දාන එක මෙතන. Yes, it's great. මේ තියෙන ඩ්‍රයිවිං සීට් එක සුපිරියටම තියෙනවා ඩ්‍රයිවිං සීට් එක ඔන්න. පේනවා ඇති. මේ NCG අලුත්ම U-turn U-turn bus එක මිල ඔයගොල්ලන්ට පේනවා ඇති 2340. මේවා තියෙනවා. තියෙන්නේ බස් එකේ නම්බර් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ට්‍රැවල් විත් කජීරු අද කොළඹ පානදුර එන්න හදන්නේ. පානදුර නෙමෙයි කෝට්ටේට අපේ ගෙවල් වලට. සුපිරියටම තියෙනවා බස් එක. මේ කන්ඩක්ටර් අංකලුත් හරි හොඳයි. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉරිදා දවස්වල එනවා නම් පොඩ්ඩක් බුකින් දාන්න නම් මොකද ආයේ සිකුරාදා එහෙන් එනවා නම් බුක් කරන්න. නැත්තම් මේ සිකුරාදාට නෑ සිකුරාදාට මෙහෙන් පොඩ්ඩක් බුකින් තියෙනවා නුවරින්. වැඩිය නෑ. හැබැයි මේ ඉරිදාට තියෙනවා ඉරිදාට ටිකක් අමාරුයි නුවරින් යන්න. ඕකේ අවුලක්. ඕකේ. ඕකේ ඕකේ. පේනවා ඉතින් අන්නාසි එකක් ගන්න හදන්නේ. ඉතින් Thank you. මෙතන සම්පූර්ණයෙන්ම සුපිරිම එයා කන්ඩිෂන්. පස්සේ ඔව් thank you. ලොකු අම්මත් ඇවිල්ලා. කීයද මේ බිල? නෑ 150ක් තියෙනවා. තව 51ක් තියෙද බලන්න. ඉතින් මේ 51ක් තියෙද ඔයාලා? ඉතින් මෙතන ඔය ඉතින් අද අපි පානදුර යනවා. මේ බස් එක තියෙනවා සුපිරිම කන්ඩිෂන්. ඔයගොල්ලෝ ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති ට්‍රැවල් එක ගජේරු. ඉතින් දැන් මං හිතන්නේ ට්‍රැවල් එකක් දාන්නේ කාලෙකින් ගම් වතුරෙන් පස්සේ තමයි කියන්න ඉන්නේ. මොකද මේ ගම් වතුර හින්දා පොඩ්ඩක් අවුල් වුණා. ඉතින් මේ තියෙන බස් එකේ කොහොමද මෙතන ඉඳන් අපි මේ බාන්නේ. ඉතින් එක සමාජයක ඉන්නවා. මේ ඔයගොල්ලෝ එනවා නම් මේක පොඩ්ඩක් බුක් කරන්න. ඒ කියන්නේ සමහර විට ඔයගොල්ලෝ බුක් කරලා ඉන්න ගොඩක් හොඳයි බුක් කරලා එන එක. නැත්තම් මේ ඔයගොල්ලෝ අර එහෙන් මේ කොහෙන්ද පානදුරෙන් එනවා නම් අද බුක් කරලා වෙන්න ඕනේ. අනිත් එක ඉරිදට එහෙන් එනවා මෙහෙන් යන බස් එක පොඩ්ඩක් බුක් කරන්න ඕන. හරි. බුක් කරන්න ඕන. එහෙනම් ට්‍රැවල් එක ගජේරු අදට නවත්තනවා. සමහර ෂැගි මං පොඩ්ඩක් මං අද ට්‍රැවලින් පොඩ්ඩක් ඒ නම වෙනස් කරලා තියෙනවා සමා වෙන්න මං පොඩ්ඩක් ට්‍රැවල් විත් එස් ෂැගි. ඉතින් අපි අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ගුඩ් බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න ඕයි..